आईबोन के लिए पीलीगाना इस के यूट्यूब चैनल पड़ने को हमोटा इधर ओल मगे कमेंट्स कर लेना ओल मगे प्राइवेट मेसेज द्वारा इल्ल वीडियो मंगद मे वाले कथा करें इधन गुडाक मे वीडियो के वेदगत अन्न इयाल सह उल मे फील एंड बलापुर इनकना मुखदम वाले कथा करें ईतमा एलवल्स कर ला बैंक जॉब बेमेंता एलवल्स कर ला कोहमद बैंक वेडटे बैंक वर्क विद्युत वेडकरानी कोहमद सह एक अदाल कोर्स मनोदी तमाइ अद मे वीडियो वाले कथा करें वीडियो के स्किप करें वाले मेकि मैं कथा करना कोहमद वाला बैंक वेडटे तीन क्रम बैंक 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 तीन पात कोहमद इवकान तीन क्रम इवे मतमाइ मेकि वाले एलवल इसकना तिब्बा मैति वाले मे क्रम बैंक जब वाले एंड पुलवा मेन मे पाते मैं वाले वीडियो के कथा करें इतनी वीडियो अंदा हम दिए पुटी वाले दी एस एल के अकाडमिकल अकाडमी अक्का क्रिएट कर लीन एक वेन्नी वाला स्किल डेवलप करने के अलग बच्चों अमाइ बंधवागन करना ऐ थिंक वाला पुलवा मे डिस्क्रिप्शन का पाले हाथी व्हाट्सएप ग्रूप जॉइन एक वैडी दूर विस्तार देने का पुलवा मेके अपे वीडियो एडिटिंग ग्राफिक डिजाइनिंग वेब डेवलपमेंट स्पोकन इंग्लिश IELTS मेवागे कोर्सेस गुड़ा तीनवा यदि मे कोर्स अभी वाले एगरगा रुपया पंदा मुद्दा मस हतरा पुरावटे वाला मेके अभी कोर्स कीला दिनवा रईट इवागे मैं कथा कर एसएल गैजेट यूट्यूब चैनल का सब्सक्राइब कर लोतने पे नोटिफिकेशन बिल का क्लिक कर लागे इतना अभी वीडियो का दम गम बला पुलवा अभी यंग स्क्रीन टेटे मैं कलम स्क्रीन टेटा अरंगे तव पार्ट मैं मे हंदी मकान हंदी नीम का बलला अभी यंग स्क्रीन टेटे अभी यंग स्क्रीन टेटा हर इत मैं वीडियो के पटांगण लघु हिंदी मकर अद मुखद वाले कथा करें गेला इत मम्मी की स्क्रीन टेकोटे स्क्रीन टेकोटे खाली मेन मेट मे की अन्नी इत मे वीडियो के बला बैंक जब अमेरिका बैंक वेडकरा कमी नंगल मल्ला वे पुलवा इत मे आलता गुडाक मे वीडियो वेदगत इतना मेन मेके पड़ी प्रश्न कत्ती इक तमा बैंक वेडटे वाला एलवल कोमर्स के एहमना बोरू मतयाक समाज तीन एलवल कोमर्स ने एलवल आर्ट साइंस मैथ्स बायो इट पास टेक्स कंबाइन विषया द्वारा इंकना ओन के मे जब अन्न पुल मे बैंक इतना प्रधान देवरदी करना इसरा रईट right. ඉතින් ඔයාලට බැංකුවක වැඩට යන්න නැත්නම් මම එහෙම කියන්නකෝ බැංකුවක වැඩට යන්න ඔයාලට නැත්නම් බැංකුවක ජොබ් එකකට යන්න ඔයාලට ක්‍රම තුනක් තියෙනවා නංගිල මල්ලා පළවෙනි එක තමයි after A-levels ඒ කියන්නේ A-levels ලීලි වෙලා ඉන්න කට්ටිය ඉන්නවනේ ඔයාලට යන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාලට ඩිග්‍රී එකක් කරලා තියෙන කට්ටියට යන්න පුළුවන් එහෙම නැත්නම් other qualifications වලින් එහෙම නැත්නම් කියනවා අපි මොකක් හරි work experience සහ professional qualifications එකක් කරා ඔයාලට මේකේ ජොබ් එකකට යන්න පුළුවන් හරි ඉතින් පළවෙනි हरी पलवन दे तमाइ वाला इलेवल कोमर्स करोन के लिए वाला विन विषय धारा गुणत्ट मे बैंक जब अंड पुलवा किसी प्रश्न इलाट दलवल जलिंगना मुलिम एलवल जलिंगना वाला कोहमद तीन वाला एलवल ओनी विषय धारा करला वाला एलवल ओनी विषय धारा कल वाला बैंक जब अंड पुलवा है भाई गुडक बैंक बलने के इंग्रीस की वाट ओलवेल इंग्रीस ए कखरी बी कखरी तीन लेसी बैंक अंड पुलवा है भाई मैथ्स बलमी गणित विषय ओलवेल मे दिखे ओलवेल ए सह बी तीन वाला बैंक लेसी एम अंड पुलवा स्कूल लीव की नैत्म बैंक ट्रेनिंग बैंक की कैटगरी का हरह इत हेमत नैत्ता वाला समहार बैंक तीन ओलवेल्स इंग्ली सीए के एग्जापल दी ओलवेल इंग्ली एबी अब्बाला संपत् बैंक इट पास हेच एन बी इट पास नेशन ट्रस्ट इट पास पीपल्स बैंक बीओजी इतनी उन्ने वगे बैंक गुड़ाक में एबी की बलना एनडीबी इतनी उन्ने वगे बैंक डीएफसीसी आरडीबी वगे बैंक ट्राई करना वाला ओलवेल्स सीए का इबत्त वाले मेकट अप्लाई करना पुलवा एगोलों के क्वालिफिकेशन दीला तीन हर इत मतने वाले एलवल्स पस्े एलवल्स कल वीडियो अंत तीन पाते ऐडिया के कीला इलाट वाले डिग्री का कंप्लीट कर लेकिन डिग्री का कंप्लीट कर ला वाट मैनेजमेंट ट्रेनिंग हरा वाट बैंक वेडटे अन्न पुलवा थिंक वाट इतकोट ओलवेल्स इंग्लिश तीन वाद नीला बला डिग्री कंप्लीट कर ला डिग्री हरा वाले अन्न पुलवा किसी प्रश्न
හරි ඉතින් මම අද මේ වීඩියෝ එකේදී වැඩි හරියක් ඔයාලත් එක්ක කතා කරන්න මෙන්න මේ other qualifications එහෙම නැත්නම් ඔයාලා වෙනත් කෝස් එකක් එහෙම නැත්නම් වෙනත් එක්ස්පීරියන්ස් එකක් කරා කොහොමද බැංකුවක වැඩට නැත්නම් බැංකුවක ජොබ් එකක් හොයාගන්නේ කියන එක. ඉතින් මේ other qualifications ගැන කතා කරනකොට අපිට කතා කරන්න තියෙන ලංකාවේ තියෙන අංක එකේම තියෙන ඉන්ස්ටිටියුට් එකක් රයිට්. මේක කියන්නේ ඉස්සෙල්ලා තව එක දෙයක් කියන්න ඕනි. මේ වීඩියෝ එක නංගිලා වල කිසිම ප්‍රොමෝෂන් වීඩියෝ එකක්වත් එහෙම නැත්නම් ස්පොන්සර් වීඩියෝ එකක් නෙවෙයි. මොකද මම දානි ඉන්ස්ටිටියුට් සම්බන්ධ වීඩියෝස් නේ. ඒතකොට ගොඩාක් කට්ටිය තමයි මේ ඉන්ස්ටිටියුට් වලින් අපිට ප්‍රොමෝට් කරනවා එහෙම නැත්නම් ගොළු සල්ලි කියලා එහෙම දානවා කියලා නෑ. මේ අපි මේ ඔයාලගෙන් රික්වයර් ඒක ලොගින් රික්වෙස්ට් කරනවා. ඒකෙන් මෙන්න මේ දේ ගේන්න මේක හොයලා බලලා ගේන්න කියලා. ඉතින් අපිව ටීම් එකකට දාලා එතකොට ඒගොල්ලොන්ගෙන් ඩේටා එකතු කරගෙන තව මේවා කරපු කට්ටියකින් ඩේටා එකතු කරගෙන ගේන වීඩියෝ එකක් තමයි අදත් ඔයාලත් එක්ක කතා කරන්න මම අවුරුදු 4 පුරාවට වැඩි හරියක් මාලත් එක්ක කතා කරලා තියෙන්නේ අන්න ඒ වගේ වීඩියෝස්. ඉතින් මේකෙදි ගත්තොත් එහෙම මේ බැංකු ශාස්ත්‍රයේ ඔයාලට කෝස් එකක් නැත්නම් පාඨමාලාවක් කරන් තියෙන හොඳම ඉන්ස්ටිටියුට් එකක් විදිහට අපිට කියන්න පුළුවන් ඉන්ස්ටිටියුට් එක තමයි IBSL කියලා කියන්නේ. ඉතින් මේ IBSL එකේ තියෙනවා ඔයාලට බැංකුවක යන්න බැංකුවක ජොබ් එකකට යන්න බැංකින් කියලාම කෝසස් කිහිපයක් තියෙනවා. ඉතින් ඔයාලට මේක ඩිප්ලෝමා, හයර් ඩිප්ලෝමා, සර්ටිෆිකේට්ස් කෝසස් ඉතින් මේ වගේ කෝසස් පෙළක් තියෙනවා. හරි. මම කොහොමද ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කරන්න ගලමි. මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකේදී අපි බලමු කොහොමද මේ IBSL එකේ කෝස් එකක් කරලා ඔයාලා බැංකුවක ජොබ් එකකට යන්න කියලා. ඉතින් මුල් ටිකත් බලන්න, මේ මැද ටිකත් ඔයාලා බලන්න, ස්කිප් කරන්න එපා. ස්කිප් කරොත් එහම ඔයාලට ඇත්තටම හරියට මේක හරයක් ගන්න බැරි වෙනවා. අපි යන් එහෙනම් ස්ක්‍රීන් රෙකෝඩ් එකේදී බලමු මොනවද අපිට බැංකුවක රැකියාවකට යන්න තියෙන කෝසස් සහ ඒව කරන්න කොච්චර මුදලක් යනවද කියලා. දැන් යන් අපි එහෙනම් ස්ක්‍රීන් රෙකෝඩ් එකට. හරි. ඉතින් අපි ඉන්නේ මේ IBSL කියන එක සයිට් එකේ, ඉන්ස්ටිටියුට් එකේ සයිට් එකේ. ඉතින් මේකට 7-5ක මුදලක්වත් අපි කොහෙන්වත් තරන්න නැහැ නංගිලවල්ලා. සම්පූර්ණයෙන්ම ඔයාලගේ රික්වෙස්ට් එක මත සම්පූර්ණයෙන් අපි හොයලා කරපු කෝස් එකක් තමයි මේ ඔයාලට ගේන්නේ. හරි. ඉතින් මේ IBSL කියන්නේ ලංකාවේ බැංකුකරණය සම්බන්ධයෙන් තියෙන හොඳම සහ එකම ඉන්ස්ටිටියුට් එක. ඔයාලට පේන ඇති කෝසස් කිහිපයක් තියෙනවා මේකේ. ඉතින් මේකේ ස්පෙෂල් වුණු කෝසස් ටිකක් තියෙනවා, අපි ඒක කතා කරමු. ඔයාලට මෙන්න මෙතන මේ සයිට් එකේ කෝසස් වලට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන ප්‍රොෆෙෂනල් ප්‍රෝග්‍රෑම්ස් प्रोफेशनल प्रोग्राम मेतन प्रोफेशनल प्रोग्राम न्यू सिलेबस न्यू सिलेबस ओल्ड सिलेबस के कोटा दिखा तीन पेन मेतन ओल्ड सिलेबस न्यू सिलेबस के कोटा दिखा तीन रईट इतना कोर्सेस तीन मेके सर्टिफिकेट कोर्सेस डिप्लोमा कोर्सेस पास सेमिनार्स पोस्ट ग्रेजुएट एवेबस लीलिवरी गुडाक गुडाक बैंक प्रस्ताव කට්ටියට රයිට්. ඉතින් අපිට වැඩගත් වෙන්නේ දැන් මේ ඩිප්ලෝමා කෝසස් එම ගොඩක්ම කරන්න බැංකුවක රස්සාවක් කරන අය. එයාලගේ මේකට අපිට වැඩගත් වෙන්නේ ගොඩක් මෙන්න මේ ප්‍රොෆෙෂනල් ප්‍රෝග්‍රෑම්ස් කියන ඒවායින් ටික. ඒකේ තියෙනවා ඩිප්ලෝමා එකයි හයර් ඩිප්ලෝමා එකයි. අපි එකින් එක හරියට බලමු කොහොමද මේවා කරන්න කියලා. මුලින්ම අපි ආව ඩිප්ලෝමා එකට. නැත්තම් කියන අපි DBF කියන කෝස් එක. ඉතින් මේ කෝස් එක නංගිල මල්ලා ඔයාලට ආෆ්ටර් A levels කරන්න පුළුවන් කෝස් එකක්. හොඳට අහගෙන ඉන්න වීඩියෝ එක ඉවර වෙනකන් මම ඔයාලට මේක කරන හැටි සහ සම්පූර්ණ විස්තර මේකේ කියලා දෙනවා. ඉතින් මේක A levels වලට S3ක් තියෙන ඕනිම ළමෙක්ට මේක කරන්න පුළුවන්. ඒ කියන්නේ ඕනිම ස්ට්‍රීම් එකකින් ඔයා ආර්ට් වෙන්න පුළුවන්, මැත්ස්, කොමර්ස්, සයන්ස් ඕනි එකකින් කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට පේනදි කෝස් ෆී එක 6000ක් කියලා තියෙන්නේ. මේ තියෙන නංගිල මල්ලා එක සබ්ජෙක්ට් එකකට මේකේ කෝස් ෆී එක වෙනස් වෙනවා. මම කෝස් ෆී එක ගැන ලොකුවට කතා කරන්නේ නැහැ. ඊට පස්සේ ටයිම් ඩියුරේෂන් එක ගත්තොත් එහෙම සම්පූර්ණයෙන්ම අවුරුද්දක කාල සීමාවක්, කියන්නේ අවුරුද්දක කාල සීමාවක් මේ කෝස් එක තියෙනවා. ඉතින් බැංකුවක යන්න ඉන්න කෙනෙක් නම් නැත්නම් බැංකුවක වර්ක් කරන්න ඉන්න කෙනෙක් නම් ඔයාලට ගොඩක්ම වැදගත් වෙන කෝස් එකක් කියලා කිව්වේ ඒකයි මම මෙන්න මේක. ඉතින් මේක ගොඩක් මෙතන මේ වෙබ්සයිට් එක බලන්න ඔයාලා ගිහිල්ලා මේ වෙබ්සයිට් එකේ පල්ලයට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේ කෝස් එක කරන්න ඔයාලට ඕන රික්වයර්මන්ට්ස් එහෙම නැත්නම් සුදුසුකම් මොනවද කියලා. ඉතින් මෙතන ඔයාලා මෙන්න මෙතන බැලුවහම ඔයාලට A levels වලට ඕනිම X එකක් S3ක් තියෙනවා නේද? ඒ කියන්නේ ඕනිම විෂයකින් S3ක් තියෙනවා නම් ආට් ඕනිම එකකින් ඔයාලට මේක කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට මොකක් හරි ඩිග්‍රී එකක් ඒ වගේ තියෙනවා නම් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට අවුරුදු 8ක work experience තියෙනවා නම් මේ බැංකු ශාස්ත්‍රයට අදාළ මේක කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේවෙන් එකක් ඔයාලට තියෙනවා නම් ඔයාලට මෙන්න මේ course එක කරගෙන යන්න පුළුවන්.
හරි ඉතින් මෙතන තවත් මේ කෝස් එක ගැන විස්තර තියෙනවා මේක සෙමස්ටර් දෙකකට තමයි නංගිල මල්ල යන්නේ අවුරුද්දකට සෙමස්ටර්ස් දෙකයි මාස 6 6 කොටස් දෙකකට තියෙන්නේ ඊළඟ මේගොල්ලෝ මේ 6 ඩිප්ලෝමා ඉන් බැංකින් එකට ගියොත් එහෙම මේක 7500ක් කියලා තමයි තියෙන්නේ ඒ කියන්නේ කෝස් ෆී එක නෙමෙයි එක සබ්ජෙක්ට් එකකට යන ගාන ඉතින් නංගිල මල්ල ඔයාලා මේක කරනවා නම් අනිවාර්යයෙන්ම අර ඩිප්ලෝමා එක කරලා තියෙන්න ඕනේ ඒකෙන් පස්සේ තමයි මේක කරන්න ඕනේ මම ඔයාලට වීඩියෝ එක යනකොට කතා කරන්නම් මේක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔයා අන්නේ සුදුසුකම තියෙනවා නම් තමයි ඔයාලට මේක තියෙන්නේ. එහෙම නැත්නම් ඇප්ලයිඩ් බැංකින් ඇන් ෆයිනෑන්ස් කියන එක වල් කරලා තියෙන්න පුළුවන්. ඒක අර ඕල්ඩ් සිලබස් එකේ තියෙන එකක්. හරිද? ඉතින් මෙන්න මේක තමයි මේකේ තියෙන ප්‍රධාන කොටස් දෙක. A-levels ලියපු ළමෙක්ට බැංකුවකට යන්න අවශ්‍ය සුදුසුකම් සපයා ගන්න තියෙන කෝස් එකකට. ඉතින් දැන් මේක ගත්තොත් මේක සම්පූර්ණ විස්තර. දැන් මේකේ තියෙන අවුරුද්දයි. ඉතින් අවුරුද්දයි කියන්නේ මේක සෙමස්ටර් දෙකකට කඩලා තමයි තියෙන්නේ. ඒතරෝ ඔයා දෙකම කරනවා නම් ඔයාලට අවුරුදු දෙකක් යනවා සම්පූර්ණයෙන් ඉවර කරන්න. ඉතින් බය වෙන්නවා මම සම්පූර්ණ විස්තර මේක කියනවා. කලබල වෙන්න එපා. අවසාන වෙනකොට ඔයාලට හොඳ දැනුමක් මේකෙන් ගන්න පුළුවන්. හරිද? ඉතින් දැන් මෙතන සෙමස්ටර් දෙකක්. ඒ කියන්නේ සෙමස්ටර් එකක් කියන්නේ මොකක්ද කියලා ඔයාලා දන්නව ඇති. මාස 6ක් සෙමස්ටර් එකක් තියෙනවා. ඒ වගේ මාස 6 වගේ කොටස් දෙකක්. ඒ කියන්නේ අවුරුද්දට මාස 6 දෙකක් තියෙනවානේ. ඉතින් අන්නේ විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් මෙතන ඩියුරේෂන් එක තියෙන්නේ 60ක් කියලා. ඒ උනාට ඒක වෙනස්. හරි ඊළඟට ඔයාලට වැදගත් වෙන PDF දෙකක් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මෙන්න එතනින් සිලබස් කියන එකට ගියාට පස්සේ එතනින් පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මෙතන. මෙතන ඉංග්‍රීසි සිංහල තමිල්. ඉතින් මේක මාධ්‍යන් තුනෙන්ම කරන්නත් පුළුවන්. මෙන්න මේකෙන් ඔයා PDF එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මෙන්න මේ PDF එක. මේක හොඳට කියවන්න මේ කෝස් එක සම්බන්ධ සම්පූර්ණ විස්තර මේකේ තියෙනවා. ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන ඇකඩමික් ප්‍රෝග්‍රෑම් එක සම්බන්ධයෙන් තියෙන විස්තර. මේකත් ඩවුන්ලෝඩ් කරගන්න. අද මම ඔයාලට මේ දෙක ගැන කියලා දෙනවා. මේක ස්පෙෂල්ස් පොයින්ට් මේ වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරනවා. හැබැයි මේක කරන කෙනෙක් නම් අනිවාර්යෙන්ම මේක ඩවුන්ලෝඩ් කරලා පොඩ්ඩක් නිකන් ඉන්නලා කියවන්න. හරි. ඉතින් මම මේ දාගත්ත අර දෙවෙනියට පෙන්න PDF එක ඒක තමයි මම ඔයාලට කියන්නේ. මේක ඔයාලට ස්පෙෂල්ස් ටිකක් තියෙනවා. මම ඒ ටික විතරක් ඔයාලට මේකෙදි කතා කරන්නම්. මොමු ඉතින් මේ PDF එකේ කොහොමවත් තියෙන්නේ කියලා මම මේකේ වැදගත් පොයින්ට්ස් විතරයි කරනවා ගුවේ. හරි. අපි මෙතන මේ පල්ලෙහාට නම් ඉතින් අනිවාර්යෙන් ඔයා මේක ඩවුන්ලෝඩ් කරගන්න ඩවුන්ලෝඩ් කරගෙන බලන්න මේකේ ඉන්න ලෙක්චර්ස් ලා කරන කට්ටිය කොහොමද යන්නේ විෂන් මිෂන් මේ හැම දෙයක්ම මේකේ තියෙනවා මම මේක ඔයාලට වැදගත් පාර්ට්ස් ටිකක් තියෙනවා මම ඔයාලට පෙන්නන්නම් මෙතනින් පල්ලෙහාට ගියාට පස්සේ හරි මම හරි මෙන්න මේක ඔයාලට වැදගත් මෙන්න උඩ තියෙන එක මේක කියන්නේ ඩියුරේෂන් එක ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම අවුරුදු දෙකක කාල සීමාවක් මේ ඩිප්ලෝමා එක හය ඩිප්ලෝමා එකයි යනවා ඒක ඩිප්ලෝමා එක අවුරුද්දයි හය ඩිප්ලෝමා එක අවුරුද්දයි එතකොට ඩිප්ලෝමා එකට ක්‍රෙඩිට්ස් 30ක් හම්බෙනවා ඒ වගේම තමයි හය ඩිප්ලෝමා එකට ක්‍රෙඩිට්ස් 30ක් හම්බෙනවා මේ ක්‍රෙඩිට්ස් කියන්නේ සබ්ජෙක්ට් වලට හම්බෙන එක එක ලකුණු ගාන වගේ එකක් ඒක ඔයාලට මේ කරන් යනකොට දලා අදහසක් ගන්න පුළුවන් හරිද ඊළඟට මෙන්න මේක වැදගත් වෙනවා ඔයාලට මේක කියන්නේ ඔයාලට මේ එක්සෑම් එකේදී දෙන ලකුණු රේන්ජ් එක 80ත් 100 අතර ඩිස්ටින්ෂන් ඊට පස්සේ ඒ ටික තමයි මෙතන තියෙන මෙරිට් පාස් ඊට පස්සේ ෆේල් එක දෙන්නේ මේගොල්ලෝගේ ලකුණු 50යි ලකුණු 50ට වඩා අඩු නම් ඔයාලා මේක ෆේල් හරිද මෙන්න මේක වැදගත් වෙනවා මේගොල්ලෝගේ ලකුණු දෙන ටික මේ PDF එකේමයි මම තිය කතා කරන්නේ මේක ඩවුන්ලෝඩ් කරලා ඔයාලා අනිවාර්යෙන් බලන්න හරිද ඉතින් දැන් මෙන්න මේ ටික දිනවා ඊට පස්සේ තවත් මේකේ විස්තර ගොඩක් තියෙනවා මම ක්‍රෙඩිට්ස් 30ක් දෙනවා ගන්න ඉතින් ඒකට අදාළ සබ්ජෙක්ට්ස් ටික තියෙනවා මේකේ ලස්සනට මේ ඔක්කොම පැහැදිලි කරලා තියෙනවා ඉතින් බැංකුවක වැඩට යන කෙනෙක් නැත්නම් ජොබ් එකකට බැංකු කරන්නේ සම්බන්ධ ඉගෙන ගන්න කෙනෙක්ට ගොඩක්ම වැදගත් වෙන කෝස් එකක් අද මම මේ කතා කරන්නේ අපතයන් නෑ ඔයගොල්ලෝගේ වෙලාව හරි මෙන්න මේක ඊළඟට වැදගත් වෙනවා මේ තියෙන මේක යන පාත් එක මේක ගොඩක් වැදගත් රයිට් ඔයාලා ඉන්නේ මෙන්න මෙතන ඒ කියන්නේ මෙන්න මේ යට ඔයාලා තේරෙනවද මේ A levels කියන තැන තමයි ඔයාලා ඉන්නේ දැන් හරිද ඊට පස්සේ ඔයා කරන්න ඕනේ තමයි DFC හරිද මේ වඩ වෙන DBF ඒ කියන්නේ ඩිප්ලෝමා ලෙවල් එක ඩිප්ලෝමා ලෙවල් එක අවුරුද්දක් කරලා ඊළඟට SDF හරිද ඒ කියන්නේ SDBF මට මේ අකුරු පැටලුණා හරිද හය ඩිප්ලෝමා එකයි ඩිප්ලෝමා එකයි ඒක අවුරුද්දක් කරලා ඊළඟට ඔයාලා මෙන්න මෙතන උඩට යන්න පුළුවන් දැන් මේ තියෙන මෙතන මම දැන් මෙතන කර්ස් එකේ පෙන්නන්නේ A levels කියන තැන හරිද ඊට පස්සේ මෙතන ඩිප්ලෝමා ලෙවල් එක හරිද මේ ඩිප්ලෝමා එක හායි බලා ගන්න ඊළඟට මෙන්න මෙතන ඔයා ඊළඟට යන්නේ හය ඩිප්ලෝමා එකට හරිද හරි ඒ කියන්නේ මෙතන දැන් ගත්තොත් එමේ ඩිප්ලෝමා එක කියලා කියන්නේ නංගිල මල්ල මෙන්න මේක ඉන්න මම ඔයාලට ආයෙ පෙන්වන්නේ ඒක රයිට් මේ නිව් සිලබස් එක කියලා මෙන්න මේක මම මුලින් කතා කරේ මෙන්න මේක තමයි ඩිප්ලෝමා ලෙවල් එක හරිද ඔයා A levels ඉවර වෙලා කරන්න ඕනේ ඒක හරිද ඊළඟට තියෙන්නේ මේකෙන් පස්සේ තියෙන්නේ හය ඩිප්ලෝමා එක
හරිද හය ඩිප්ලෝමා එක කියලා කියන්නේ මෙන්න මේක රයිට් මෙන්න මෙතන තියෙන එක තමයි හය ඩිප්ලෝමා එක මම ඒකත් මුලින් කතා කරන්නේ මේ දිනේ HDBF කියන්නේ අන්න ඒක හරිද ඒතකොට අරක කළා තමයි මේ කියන්නේ මම පාත් එක කියන්නේ ඔයාලට මේක යන හරිද ඔය තුන කරාට පස්සේ ඔයාලට ක්‍රම දෙකක් තියෙනවා තව උඩට යන්න ඒ කියන්නේ මේ දෙක කළාත් ඔයාලට ජොබ්ස් තියෙනවා හරිද මේකත් එක්ක ඔයාලට ජොබ් එකක් කරගෙන යන්න පුළුවන් හරිද ඒක කළාත් ඔයාලට ඊට පස්සේ BSc හොනස් හරිද එහෙම නැත්නම් ඔයාලට ඩිග්‍රී ඉන් බැංකින් ඇන් ෆයිනෑන්ස් ඉතින් ඔන්න ඔය ඩිග්‍රී දෙක යටතේ කරන්න පුළුවන් දෙකෙන් එකක් ඔයා මෙතනින් නැවතුණා කියලා ප්‍රශ්නෙකුත් නැහැ තවත් ඉස්සරහට කරන්න ඕන නම් ඔයාට ඒක කරගෙන ගිහිල්ලා මේකේ MBA එකක් දක්වා ඔයාලට යන්න පුළුවන් මේ බැංකු කරන්නේ සම්බන්ධයෙන් එතන තමයි තියෙන ලොකුම සුදුසුකම ඔයාලට ඉතින් මම හිතනවා මේ මේක දවාට පැහැදිලි ඇති කියලා A levels ඉවර වුණා DBF කරා HDFB කරා ඊට පස්සේ මේ දෙකෙන් එකක් කරා MBA කරා ඉතින් ඕක තමයි ක්‍රමය හරිද ඕක හොඳට මතක තියාගන්න හයිදී අපි අන් ඊටස් PDF එකේ තවත් පල්ලට තවත් වැදගත් විස්තර කිහිපයක් තියෙනවා මේ ගොඩක් වැදගත් අනිවාර්යෙන්ම ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරලා බලන්න හරිද ඊළඟට මෙතන තියෙන්නේ මේ සබ්ජෙක්ට් වයිස් කොහොමද යන්නේ ඒවට ක්‍රෙඩිට්ස් කීයක් හම්බ වෙනවද ඔහොම දැන් මේ යන්නේ මේ DBF ඒ කියන්නේ ඩිප්ලෝමා බැංකින් එකට තමයි යන්නේ බැංකින් ඇන් ෆයිනෑන්ස් කියන එකට බැංකු කරන ඉතරම්ම නෙමෙයි හරිද ඊට පස්සේ මේකෙත් දැන් මේ දීලා තියෙන සෙමස්ටර් 1 2 කියලා හරිද මේගොල්ලෝ සෙමස්ටර්ස් කරලා තියෙන විදිහ හරිද සෙමස්ටර් එකකට ආයේ තියෙන සබ්ජෙක්ට්ස් තියෙනවා මේ තියෙන සබ්ජෙක්ට්ස් ටික හොඳට බලා ගන්න සබ්ජෙක්ට් කෝඩ් එක තියෙනවා ඒ සබ්ජෙක්ට් එකට හම්බෙන ක්‍රෙඩිට් ගන්න මම කියන්නේ ක්‍රෙඩිට්ස් 30ක් හම්බ වෙනවා කියලා බලන්න ඒතකොට සබ්ජෙක්ට් වලට හම්බෙන ක්‍රෙඩිට් ගන්න වෙනස් වෙලා තියෙනවා හොඳට පැහැදිලිව මම මෙතන කියලා දෙනවා හොඳට අහන් ඉන්න ඉඳලා හරිද ඊළඟට මෙතන තියෙනවා මේකෙත් තව මොඩියුල් එක යන හැටි හරිද මේ බැංකු කරන්නේ සම්බන්ධයෙන් මේ කෝස් එකේ මොඩියුල් එක යන හැටි මෙතනත් තියෙනවා ඊළඟට මේකට හම්බෙන බර තැබීම 105ක්ද 10ක්ද 15ක්ද සබ්ජෙක්ට් එකෙන් සබ්ජෙක්ට් එකට කොහොමද තියෙන්නේ කියලා එතනත් කතා කරනවා හරිද මෙන්න ඊළඟට තවත් වැදගත්ම පොයින්ට් එකක් ඔයාලට ඒ තමයි මේගොල්ලෝගේ කොහොමද එක්සෑම් තියෙන්නේ මෙයාලගේ සෙමස්ටර් එකකට එක්සෑම් දෙකක් වැටෙනවා මිඩ් ටර්ම් එකයි ෆයිනල් එකයි කැම්පස් වල වගේම තමයි මිඩ් ටර්ම් එකට 140ක්ද ඊට පස්සේ ෆයිනල් එකට 160ක් දෙනවා හරිද ඔය විදිහට තමයි තියෙන්නේ මිඩ් එක්සෑම් සහ ෆයිනල් එක්සෑම් එතකොට ඕක තමයි 100ක් වෙන්නේ ඉතින් මේ කැම්පස් වල ඉන්න කට්ටියම දන්නේ නැති ඔය විදිහට තමයි මේ කැම්පස් වල වගේම තමයි යදෙන්නේ හරි ඊට පස්සේ මේකට යන හවර්ස් ගන්න ෆුලි හවර්ස් ගන්න බෙදෙන්නේ කොහොමද කියලා දීලා තියෙනවා හරිද මේ හවර්ස් 60යි 40යි 40යි 60යි 200ක් ඔක්කොම කවව වෙනවා ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක ඩිප්ලෝමා ලෙවල් එක තියෙන්නේ ඉතින් තවත් විස්තර ගොඩාක් මේකේ පල්ලයට යනකොට තියෙනවා මම ඒ ඔක්කොම කියන්නේ නැහැ මම ගොඩක්ම ඔයාලට මේක වැදගත් වෙන කී පොයින්ට්ස් විතරයි ටාගට් කරේ ඔයාලට ගොඩක්ම වැදගත් වෙන හින්දා හරිද ඉතින් මේක තවත් ගොඩාක් විස්තර මෙහෙම පල්ලයට ගියාම පේනවා ඇති ඔයාලට ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරලා මුලින් ඉඳන් කියවන්න හරිද ඊළඟට තමයි මේක සිංහල ඉංග්‍රීසි දෙමළ කියන මාධ්‍යයන් තුනෙන්ම කරන්න පුළුවන් හැබැයි ඔයාලා සිංහලෙන් නම් කරන්න යන්න එපා අපරාධ වාහේ කරන එක මොකද බැංකුවක වැඩට යනවා නම් අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි පුළුවන් වෙන්න ඕනේ එහෙනම් ඉංග්‍රීසියෙන් මේ කෝස් එක ඔයාලා තෝරගන්න ඒක අනිවාර්යයි හොඳේ තුනම තිබ්බට ඔයාලා කරන්න ඕනේ ඉංග්‍රීසියෙන් ඒක අනිවාර්යයි හරිද තව මේක ගත්තොත් එම ගොඩක් විස්තර තියෙනවා මේක මේ කොහොමද ෂෙඩියුල් වෙලා තියෙන්නේ ඊට පස්සේ කොහොමද එක්සෑම් වැටෙන්නේ ඊට පස්සේ ඒ ඔක්කොම ඔයාලා කියලා ගන්න ඊට පස්සේ මේකට මේකට තියෙන කෝඩ්ස් මොනවද ඒ වගේ ඔක්කොම තියෙනවා හරිද ඉතින් ඔයා ඒව ඔක්කොම කියව ගන්න මම මෙතන තියෙන විස්තර ටික මම එකින් එක කියන්නේ නැහැ හරිද ඒ හින්දා ඔයාලා ඔක්කොම එක ඩවුන්ලෝඩ් කරලා කියව ගන්න හරි අපි අන් ඊළඟට එහෙනම් වැදගත්ම පොයින්ට් එකකට ඒ තමයි කොහොමද මේක ඇප්ලයි කරන්නේ එහෙම නැත්නම් මේකට ඇප්ලිකේෂන් එකක් දාන්නේ කොහොමද කියලා බලමු අපි හරි ඉතින් ඔයාලා මේක ඇප්ලිකේෂන් එකක් දානකොට තර වගේම කෝස් එක ඇතුළට යන්න ඕනේ ඔයා දැන් මුලින්ම ඩිප්ලෝමා එකනේ ඒක ඇතුළට යන්න හරි ඇප්ලිකේෂන් දාන්න කලින් ඔයාලට තව දෙයක් කියන්න ඕනේ ඒ තමයි මෙන්න මේ ඔයාලට දැන් මේකිනුත් ප්‍රශ්න තියෙනවා නම් මෙන්න මේ කන්ටැක්ට් නම්බර් එකට ඔයාලා කෝල් එකක් දෙන්න එහෙම නැත්නම් මේ මේල් එකට මේල් එකක් දාන්න ඔයාලගේ කන්ටැක්ට් නම්බර් එක ඔයාලට වැඩිදුර විස්තර දැනගන්න පුළුවන් අනිවාර්යයෙන්ම ඔයාලා වැඩිදුර විස්තර ඔයාලට දෙනවා හරිද ඊට පස්සේ මේකේ ඇප්ලිකේෂන් දාන්න මෙන්න මෙතන ඇප්ලිකේෂන් කියන තැනට ගිහිල්ලා මෙතනට ඔයාගේ account එකක් හදලා මෙතනින්ම apply කරන්න පුළුවන් ඔයාලා මේ apply කරන්න කලින් ඒ කියන්නේ මේකට apply කරන්න කලින් අර queue වගේ අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට කතා කරන්න හරිද මේ වගේ ඇප්ලිකේෂන් එකක් තියෙනවා ඉතින් මේක තියෙන register වෙනකොට හම්බෙන ඇප්ලිකේෂන් එක ඉතින් මේ වගේ register වෙනකොට ඇප්ලිකේෂන් එකක් හම්බෙනවා මේක නෙමෙයි මේ course එකට apply කරන එක නෙමෙයි මේ මේකෙන් ඔයාලා account එකක් හදා ගන්න ඕනේ account එකක් හදාගෙන මේකට apply කරන්න පුළුවන් රයිට් ඉතින් මම දැන් ඇප්ලයි කරන්න යන්නේ නැහැ මම මොකක් කරන්න නැති හින්දා ඔයාලට ලේසියෙන් මේක කරන්න පුළුවන් හරි ඉතින් මේක තමයි අද දවසේ මම කතා කරපු කෝස් එක සම්පූර්ණයෙන්ම බැංකු කරන සම්බන්ධයෙන් කෝස් එක IBSL එකේ හරි අපි අන්ගෙන වීඩියෝ එකේ ෆයිනල් පාර්ට් එකට ෆයිනල් පාර්ට් එකේ බලමු අපි තවත් විස්තර කොහොමද මේක තියෙන්නේ කියලා හරි ඉතින් මම මේ වීඩියෝ එකේදී මුලින්ම ඔයාලට ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නා ඊට පස්සේ A level ඉවර වෙච්ච ළමයින්ට යන්න තියෙන පාත් එක සහ ඩිග්‍රී එකකින් යන්න තියෙන ළමයින්ට යන්න තියෙන පාත් එක කතා කරා
අවසානයේ මම ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කරා බැංකුව ජොබ් එකට යන තියෙන කෝසස් සහ IBSL එකේ තියෙන කෝසස් ගැන ඔයාලට වැඩිදුර විස්තර කතා කළා. ඉතින් මම හිතනවා එහෙනම් සම්පූර්ණයෙන්ම මේ බැංකුවක ජොබ් එකට යන්නේ කොහොමද කියන ගැන මේ වීඩියෝ එකෙන් ඔයාලට 100ට 100ක් කවර් වෙන්නේ නැති කියලා. මේ වීඩියෝ එකත් බලලාට මොකක් හරි ප්‍රශ්න තිබ්බොත් එහෙම අනිවාර්යෙන් අපේ මේ ඩිස්ක්‍රිප්ෂන් එක පල්ලෙහා තියෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්න. එහෙම නැත්නම් කමෙන්ට් එකක් දාන්න. කතා කරපු අය දන්නවා අපි ඔයාලත් එක්ක 100ට 100ක් සම්බන්ධ වෙලා ඔයාලගේ ප්‍රශ්න විසඳනවා. නොමිලේ සත පහක මුදලක්වත් ගන්නෙ නෑ. මොකද ඔය කාලේ අපිට මේ වගේ සර්විස් එකක් තිබ්බේ නෑ. මොකද ඔය කාලේ ඔයාලා පාත් එක වරද්ද ගත්තොත් එහෙම ඇත්තටම ඔයාලා වෙනත්ම වැරදි මාර්ගයකට යන්න පුළුවන්. ඒ නිසා ඔයාලට මේ හා සම්බන්ධ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මැසේජ් එකක් දාන්න. අපේ ටීම් එකේ අනිවාර්යෙන් ඔයාලට මැසේජ් එකකින් හරි කෝල් එකකින් හරි ඔයාලට සපෝට් එක දෙනවා. හරි. ඉතින් මං හිතනවා එහෙනම් මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයාලා ලොකු හරයක් ගන්න ඇති කියලා. එහෙම අයිඩියා එකක් ගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ අපේ SL Gadget YouTube channel එකේ SL Gadget Academy එක තියෙනවා, SL Gadget YouTube channel එක තියෙනවා, Telegram group, WhatsApp groups. ඉතින් මෙන්න මේවලත් ඔයාලට සම්බන්ධ වෙලා ඔයගොල්ලොන්ගේ දැනුම සහ අපේ දැනුම ඔයාලත් එක්ක බෙදා ගන්න පුළුවන්. හරි. අපි එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකෙන් හම්බෙමු. හිතනවා ඔයාලට සුබම සුබ දවසක්.